මේ ලෝකේ මිනිස්සු ඉන්නවා සමහර මිනිස්සුන්ට පින් කරන්න ඕන, හොඳ වැඩ කරන්න ඕන, යහපත් වැඩ කරන්න ඕන කියන හැඟීම තියෙනවා. සමහර මිනිස්සුන්ට ඒ හැඟීම නැහැ. එතකොට සමහර අය පැල් බැඳගෙන පින් කරනවා. සමහර අයට වගක් විභාගයක් නැහැ. සමහර මිනිස්සු ජීවත් වෙන්නේ කල්පයක් ඉන්න ආවා වගේ. මැරෙනවා කියලා සංඥාවක් නැහැ. කොහොම ඉන්න මිනිස්සුත් ඉන්නවා. ඉතින් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඉතින් අපි කාලා බීලා පාඩුවේ ඉන්නවා නම් අමුතුවෙන් මොනවද කරන්න ඕන පින්. ඒ වගේම කෙනෙකුට හිතෙන්න පුළුවන් ওই කියන විදියට ලොකු පව්කම් අපි කරන්නේ පව් කරන්නේ නැත්තම් මොකටද අමුතුවෙන් පින් කරන්නේ කියලා. ඕවා තමයි මිනිසුන්ගේ හිතවල තියෙන්නේ. පින්වතුනි, ඔයාලා ප්‍රවෘත්ති වලට දකින්න ඇති පහුගිය කාලේ ගම් වතුරාවා. කොළඹ පැත්ත ගාල්ල මාතර ඇතැන් ගංගාශ්‍රිත ගම්මාන වතුරෙන් යට වුණා. සමහර මිනිසුන්ට ඇඳිවත විතරයි ඉතුරු වුණේ. මිනිස්සු 30කට වඩා මැරුණා ওই දවස් දෙක ඇතුළත. සියල්ල දන්නා වූ සියල්ල දක්නා වූ ලෞතර බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි, කවුරු හරි කෙනෙක් දුකටපත් වෙලා ඉන්නවා, අසරණ වෙලා ඉන්නවා, පීඩාවටපත් වෙලා ඉන්නවා දැක්කොත් නිට්ඨමේතං ගන්තබ්බං, ඒකාන්ත නිට්ඨාවකට පැමිණෙන්න මමත් ওই විදිහට දුක් විඳලා තියෙනවා කියලා. එතකොට ওই ගම් වතුරට ওই විදිහට ඇඳිවත විතරක් ඉතිරි වෙලා තමන්ගේ සකල ධන වස්තුව වතුරින් යට වෙච්ච එක ඒ මිනිස්සුන්ට විතරක් වෙච්ච ආශ්චර්ය අద్భుත කාරණාවක් නෙවෙයි. මේ සංසාරයේ ගමන් කරද්දී අපිටත් ওই විදිහටම වෙලා තියෙනවා. මුළු ජීවිත කාලෙම හම්බ කරපු ධනය වතුරට යට වෙලා ගිය ජීවිත මෙච්චරයි කියලා කියන්න බෑ. ඒ විදිහට අඬද්දී ඒවා කොහොම නැති වෙලා යද්දී අඬනවනේ අයියෝ කියලා. එහෙම අඬද්දී අපේ ඇස් වලින් ගලාගෙන ගිය කඳුළු වැඩි කිව්වා හතර මහා සාගරයේ ජලයට වඩා. ඉතින් මට ওই වතුර සිද්ධියත් එක මතක් වුණේ. ගොඩක් අම්මලා දරුවෝ හදනවා. ඒ දරුවන්ට නිතර කියනවා උඹලානේ ඉතින් අපිට අවසාන මොහොතේ වතුර ටිකක් හරි දෙන්න ඉන්නේ කියලා. අම්පාරිත් කියනවාද එහෙම? අපේ පැත්තේ කියනවා එහෙම. ඊට පස්සේ සමහර මිනිස්සු කියනවා දරුවන්ට උන්නේ ඉතින් අපේ මිනි පෙට්ටියක් කරගහන් ඉන්නේ කියලා. සුනාමිය කාලේ මිනි පෙට්ටියක් කරගහන දුන්නේ. මැරිච්ච ගමන් මෙහෙම ඔතලා ඉස්පිරිතාලෙන්ම තමයි ගිනි තිබ්බේ. ওই එක පුච්චන තැනක මිනි පුච්චලා ඇයි ගේන සුනාමියේ මිනි පුච්චලා ඇයි ගේනවා අර පුච්චන තැනට ට්‍රොලි එක වගේ දාලා ඇතුළට දානවා පුච්චන. ගේනවා ඇතුළට දානවා පුච්චනවා. දෙතුන් දෙනා එකතු වෙලා. එක තැනක මට ස්ථානේ මතක නැහැ. සිද්ධියක් වුණා එහෙම මේ ගේනවා මේ දානවා මේ ගේනවා මේ දානවා. එක මිනිහෙකුට හෙම්බත් වෙලා එතන වැඩ කරන මිනිහෙකුට. ඒ මිනිහා එතන තිබ්බ ට්‍රොලි එක බුදියා ගත්තා. ඊළඟ එක්කෙනාව මෙයා දැම්ම පිච්චෝ. සංසාරේ ඔය විදිහට අපි කී ගමනක් මැරිලා ඇතිද? ඔයාලා දන්නවද දැන් ඔයාලා කොයි විදිහටද මැරෙන්නේ කියලා? ඒ නිසා පාරේ මැරෙයිද? කුණු වෙලා මැරෙයිද? පණුව ගහලා මැරෙයිද? වාහනයක හැප්පිලා මැරෙයිද? ඇලක දොලක වැටිලා මැරෙයිද? වසක් විසක් ඇවිල්ලා මැරෙයිද? සතෙක් සිව්පාවෙක් කාලා මැරෙයිද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මේ පණ තියෙන වෙලාවේ ඇවිද කියා ගන්න පුළුවන් වෙලාවේ තම තමන්ගේ උඩඟුකම් පැත්තකට දාලා යන සංසාරයකට මේ දුකෙන් නිදහස් වීම පිණිස කරගන්න පුළුවන් පිනක් කරගන්න කුසලයක් කරගන්න. අපි කොහොම මැරිද කියලා කවුද දන්නේ? ඊළඟට පහුගිය කාලේ ඔයාලට නම් දැන් මතකද දන්නේත් නැහැ. අවුරුද්දකට හමාරකට කලින් ලොකු වලාවක් ඇවිල්ලා ඉරාවුව වැටෙන්නේ නැතුව තිබ්බ දවස් දෙකක් විතර. යාපනයේ පැත්තේ හරක් 1500ක්
ඒ දවස් දෙකට හීතලට මැරුණා. මේ ලංකාවේ. අපේ ප්‍රශ්නේ තමයි අපි මිනිසුන්ට අපි හැම එකම අමතක වෙනවා. ඊට පස්සේ මිනිස්සුත් එක්කෙනෙක් දෙන්නේ මැරුණා සීතලට. කිස්තු වර්ෂ 534 යුරෝපයට ඔය වගේ මීදුමක් ඇවිල්ලා ඉරව්ව වැටෙන්නේ නැතුව මාස 18ක් අවුරුදු එකහමාරක් මීදුම අහසෙන් අයින් වුණේ නැහැ. එතකොට ඒ සීතලෙන් කී දෙනෙක් මැරුණාද? ඒ මුළු යුරෝපයේම මනුස්ස සංහතිය නැති වෙලා ගියා. එතනින් පස්සේ තමයි ආය ටික මිනිස්සු හැදුනේ. ලංකාවේ රුවන්වැලි මහන්සෑය ජයසිරි මහ බෝධීන් වහන්සේ සහ මේ සෑම ප්‍රදේශයකම බුදුරජාණන් වහන්සේගේ පාද ස්පර්ශයෙන් පූජනීය වූ පිම්බින් තියෙන නිසා බණ පිරිත් ඇහෙන නිසා ලංකාවට ආපු මීදුම දවස් දෙකකින් ගියා. ඒ මීදුම දවස් දෙකකින් ගියේ නැත්තම් බණ කියන මමත් අද නැහැ ඔබත් අද නැහැ. මරණය කියන එක කී ගමනක් ආවද අපි වරන් යන්න. අම්පාරේ මිනිස්සු කොච්චර කැටි ගහලා මැරුවද ත්‍රස්තවාදීන්ගේ කාලේ. ඔයාලට මතක නැද්ද ඒවා? අපේ හාමුදුරන් වහන්සේ නමක් ඉන්නවා. උන්වහන්සේ ඉස්සර අම්පාරේ ඉඳලා තියෙනවා. මට කිව්වා හාමුදුරනේ ඒ පොඩි කාලේ අම්පාරේ මෙහෙ ඇවිල්ලා නෑ ඥාති ගෙදරක නැවතිලා ඉඳලා දැන් දවසේම ගොයන් කපලා. හැන්දෑව වෙනකොට මිනිස්සු ගෙවල් වලට දොරවල් වහගෙන එනවා. ඉතින් කොළඹ ඉඳලා ඇවිල්ලා ගොයන් කපන්න. කොළඹ පැත්තේ ගෙවල්. මෙහි ඥාති. ඉතින් අර පොඩි ළමයා ගොයන් කපලා ඇවිල්ලා අම්මට කියනවා අම්මේ මේ යමු අපි ගෙදර යන් කොළඹ යන් කියලා. ඉතින් මේ අඬනවා කන්නේත් නැහැ බොන්නේත් නැහැ පෙරලි අඬනවා. ඊට පස්සේ අම්මා මේ පොඩි එකාට කනට දෙකක් හොඳටම ගහලා මේක අරන් ගෙන්නන් නැවිලා මට තියෙන වදේ කියලා. ඊට පස්සේ අර ගෙදර මිනිස්සු කිව්වා මේ අම්පාරේ අනේ මේ නංගි මේ පොඩි එකා අඬනවනේ රෑ 8ට බස් එක තියෙනවා මේ 8ටද 10ටද කොහෙද 10ට වෙන්න කියමු රෑ 10 බස් එකේ තියෙනවා කොළඹ බස් එකේ අරන් යන්න දැන් මේක නලව ගන්න බෑනේ කියලා. ඉතින් රෑ 10 බස් එකේ නැංගා. රෑ 12ට ඒ ගෙදරට කොටි පැන්නා. ගෙදර ඔක්කොම කැටි ගැහුවා. ඉතින් අර පොඩි හාන්දුරන්ගේ මහාන වෙන්න තිබ්බ පිනටද කොහෙද ඉවක් වගේ වෙලා ඒ ගියේ. ඉතින් ඔය වගේ සිද්ධි කොච්චර මේ පැත්තේ වුණාද? ලේ දැකපු ඒවා. මේ සංසාරේ ගමන් කරද්දී ඔය වගේ සිද්ධි වලට අපි මුහුණ දෙනවා. අපි පෙති ගහලා මැරෙන අවස්ථා එනවා කෝටි වාරයක්. දුවේ පුතේ පින්වතුනි කරදරයක් නැතුව කියලා හරි මේ විදිහට හරි අපි ඉන්නේ පොඩි කාලයක්. ওই දුක අපිට ඉක්මවලා යන්න ක්‍රමයක් නැහැ. ධර්මය අවබෝධ කිරීම හැර ඒකයි පින් කරන්න ඒකයි කුසල් කරන්න කියලා කිව්වේ. මේ දුකෙන් නිදහස් වීම පිණිස. කාටද කියන්න පුළුවන් සංසාරේ මට නම් ඔහොම දුකක් එන්නේ නැහැ කියලා. කිසි කෙනෙකුට කියන්න බෑ. මම කන්තලේ පැත්තේ හිටියා. ඒ කාලේ 1989 විතර ඒ කාලේ ඇති වුණ කලබල ගැන මේ පැත්තේ මිනිස්සු කතා වෙනවා. සමහර ගෙවල් වල ගෑනු ළමයි මරලා තියෙන්නේ. ඒ ගෑනු ළමයිගේ මුත්‍රා මාර්ගයෙන් කොසුමිට ඇතුල් කළා කටින් මතු කරලා. එහෙම මිනිස්සු මරලා තියෙන්නේ. එක අම්මා කෙනෙක් ළඟදී මැරුණා උමතු වෙලා. ඒ අම්මගේ පවුලේ 10 දෙනෙක් විතර හිටියා. ඒ 10 දෙනාම LTT කාලේ 5 දෙනෙක් විතර කැටි ගහලා මරලා තිබ්බා. අනිත් අය විටින් විට මැරුණා. උන්දා ඉතුරු වෙන්න පවුලේ ඔක්කොම මැරුණා. අවසානයේ උන්දා මැරුණේ පිස්සු හැදිලා. අපිට වෙන්න බැරිද? අපිට වෙන්න බැරිද ඒවා? දුක කියන එක මම මේ කියන්නේ. දැන් මිනිස්සු හිතයි මේ මොකද මේ බණ අහන්නේ? මොකටද පින් කරන්නේ? අපි පව් කරන්නේ නැහෙනි කියලා. දුක කියන එක අපි ඉක්මවලා නැහැ. අපේ ජීවිතයේ මේ සංසාරේ පුදුම දුක් අන්දරාවක් විඳ යන්න තියෙන්නේ. ඔයාලා පටාචාරා ගැන අහලා තියෙනවා. පටාචාරා කියලා කියන්නේ මීට කලින් බුද්ධ ශාසනයේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නංගි පටාචාරා කියලා කියන්නේ. කල්ප ලක්ෂයකට කලින් පදුමුත්තර බුදුරජාණන් වහන්සේ ළඟ විවරණ ගත්ත කෙනෙක්
විනයදර භික්ෂුණීන් අතර මෑ අග්‍ර වෙනවා කියලා. ඒ වගේම විහාර පූජාවක් කළා තියෙනවා. විපස්සී බුදුරජාණන් වහන්සේගේ කාලේ බුදු කෙනෙකුට මහරහතුන් වහන්සේලාට වැඩ ඉන්න විහාරයක් හදලා තිනවා පටාචාරා. සිටු මැඳුරක ඉපදිලා දරපලන කොල්ලත් එක්ක පැනලා ගිහිල්ලා කැලයක් අයිනේ පැල් ගෙඩියක් හදාගෙන දහ දුක්කින්දා. මහපාරේ දරුවෝ වැදුවේ. දෙවෙනි දරුවා මොර සූරන වැස්සක් දවසක මහපාරේ වදද්දී මිනිස්සයා අතු ටිකක් කපන්න කැලේට ගියා. මොර සූරන මහ වැස්ස, ගම් වතුර ගලන මහ වැස්ස. දරුවා වදපු ගමම්ම අතට අරගෙන ධනයිස් දෙක බිම තියලා එක අතක් බිම තියලා හතර ගාතෙන් මේ වගේ පපුවට දරුවා තුරුල් කරගෙන රැයලි වෙනකල් හිටියා දෙමි දෙමි. පාරේ වතුර පිරීලා ගලාගෙන යනවා. ලොකු දරුවා මෝන ළඟට තුරුල් කරගෙන දෙමි දෙමි. අම්මා කෙනෙකුයි එදා ඉපදිච්ච දරුවෙකුයි මහපාරේ එළි වෙනකල් වැස්සා. වටෙන් ගොඩින් එළිය වැටිගෙන එනකොට පොද අඩු වෙනකොට නැගිටලා මිනිහා හොයාගෙන ගියා. දරුවෙක් වදපු අම්මා කෙනෙක් පහවදා කොහොමද ඇවිදින්නේ කියන එක අම්මා කෙනෙක්ම තමයි දන්නේ. ඒක පිරිමි වෙච්ච අපි කවදාවත් ඒ දුක දන්නේ නැහැ. දරුවෙක් වදනවා කියන දුක කොහොම එකක්ද කියලා පිරිමියෙක් වෙච්ච අපි කවදාවත් දන්නේ නැහැ. අම්මා කෙනෙක්මයි ඒ දුක දන්නේ. යනකොට තුඹහක ළඟ මිනිස්සයා වැටිලා මහා වනයේ දෙවනක් වෙන්න යටිගිරියෙන් ඇඬුවා. විලාප තිබ්බා. කොලාතු ටිකෙන් වහලා දරුවෝ දෙන්නත් ඇඳගෙන ආඬා hina වෙවි නෙවෙයි ඈ ගියේ. දියසීරාව ගලාගෙන යන පාරේ ගේ වතුරටම පටාචාරගේ ඇස් වලින් වැටෙන කඳුළු ටික එකතු වුණා. අචිරවතී නදිය දෙගොඩ තලා ගලා යනවා. බෙල්ල ළඟට වතුර. ලොකු පුතාට කිව්වා පුතා මේ හිටපන් කියලා මෝන ඉඹලා වැළඳගෙන මල්ලි වෙගොඩ තියලා එන්නම් මගේ රත්තරනේ කියලා කකුල් දෙකට බර දීලා අර වතුරට බැහැලා හිමීට එගොඩට ගිහිල්ලා රෙදි කෑල්ලක් මෙරිකලා දරුවා කොළ ටිකක් උඩ තියලා සියවතාවක් ඉඹලා මගේ මැනික ඔහොම ඉන්න කියලා ගඟ මැදට යනකොට උකුස්සෙක් අරන් ගියා. ওই පවුගිය දවස්වල පොළොන්නරුවේ පැත්තේ මේ චූටි පැටව උස්සගෙන යන උකුස්සෙක් ආවි. මේ චූටි දුවෙකුත් උස්සලා තිබ්බා. අත් දෙක දිගෑරියාට පස්සේ මිනිස්සෙක් ඒ තරමට ඒ උකුස්සගේ පියාපත් වෙනවා කිව්වා. මම ඕවා කියන්නේ නැත්නම් මිනිස්සු හිතයි ළමයි උස්සගෙන යන්න පුළුවන් උකුස්සන්න කියලා. මම පිට රටවල් වල වීඩියෝ පට දැකලා තියෙනවා. එළුව උස්සගෙන යන උකුස්සෝ. මුව උස්සගෙන යනවා. උකුස්සෝ. ඉතින් අර එදා ඉපදුන මේ එක අල්ලට ගන්න පුළුවන්. දරු පැටියෙක් අරගෙන යන උකුස්සෙකුට කජ්ජක්ද? ඒ ළමයා හිතන විඳින දුක කොහමද? උකුස්සේ කඩ ආතක් පාතක් එලියක් මෙලොවක් මොකක්වත් දන්නේ නැති දරු පැටියෙක් උකුස්සේ කීතු කොල්ල කඩලා කනකොට ඒ ළමයාගේ සංසාරේ දුක කොහොම එකක්ද? ඔය ළමයා ආත්ම භාව කීයක් ওই විදිහට සතුන්ට ගොදුරු වෙන්නේ නැතිද? ඒ ළමයාට විතරක්ද එහෙම සංසාරේ? අපිට නැද්ද එහෙම සංසාරයක්? අපිත් මේ ජීවිතේ මේ අම්පාරේ සෙල්ලම් දාගෙන ඔයාලා ඉඳීවි. එක එක්කෙනාට ලොකුකම් පෙන්නගෙන මොන පින්පවුද බං කියලා ඉඳීවි. හැබැයි මතක තියාගන්න ওই දුක ඉක්මවලා නැහැ. අපිට මේ සංසාර දුකෙන් අපිට පැනලා යන්න වෙන පාරක් නැහැ. ඊට පස්සේ අම්මා වතුර මැද ඉඳලා අත්පුඩි ගහනවා. කෑ ගහනවා. ඒකට ලොකු කොල්ලා කිව්වේ කතා කරනවා කියලා වතුරට පැන්නා. අර යන වතුරේ ඔළුව උඩට එනවා යටට යනවා අම්මට පේනවා. අම්මා කෙනෙක්ගේ හදවතේ ඇති වෙන ගින්දර
එළියට ආවනම් ඔය අචිරවතී නන්දිය ගොජ ගොජ ගාලා උණු වෙලා පැහි. එච්චර ගින්දරක්. අර වතුරේ පාවී යන දරුවගේ සංසාරේ බලන්න. ඔය වගේ අපිත් කී ගමනක් සංසාරේ වතුරට අහු වෙලා ඇතිද? කී ගමනක් ආයේ සංසාරේ වතුරට අහු වේද? නිකන් දැන් කට තියෙන පලිවල් වලට කෑ ගගහ එක එක්කෙනාගේ ඇදපුද හොය හොයා අරකි මෙහෙමයි මේකි මෙහෙමයි කියලා පව් කරගන්න එපා. මේ ශරීරය කියන එක වතුරට සාධාරණයි මේක ගහගෙන යනවා. මේ ශරීරයේ ගින්දරට සාධාරණයි මේක ගින්දරෙන් පිච්චෙනවා. මේ ශරීරය කියන එක ආයුධයට සාධාරණයි ආයුධයෙන් මේක කීතු වෙනවා. මේ ශරීරය කියන එක යකඩ ගොඩවල් වලට සාධාරණයි වාහන වලට චප්ප වෙනවා. මේ ශරීරය කියන එක සත්තුන්ට සාධාරණයි සතා සිව්පව කනවා. මේ ශරීරය කියන එක පොළු වලට සාධාරණයි පොළු වලින් මේවා චප්ප වෙනවා. අපි මහ ලොකු මිනිස්සුද? අපිට තියෙන ආනුභාවය මොකක්ද? මේක එක්කිනාගේ අදපුද හොය හොයා දොස් කිය පන්සිල් පද පහවත් රැක ගන්න බැරුව මේ දඟලන සංසාරේ. ඒ නිසා අපි කොච්චර නිහතමානී වෙන්න ඕනද? කොච්චර පින පැත්තට නැඹුරු වෙන්න ඕනද? කොච්චර හොඳ මිනිහෙක් වෙන්න ඕනේද? මේ දුක ඉවරයක් නෑ. අපේ ඇස් ඉදිරිපිට පටාචාරා යනු අපි නම් අපේ ඇස් ඉදිරිපිට අපේ ළමයි වතුරට කොච්චරනම් ගහගෙන ගිහිල්ලා ඇතිද? පටාචාරා අපි නම් කොහොම දරා ගන්න ඇතිද? මට ළඟකදීත් අම්මා කෙනෙක් හම්බුණා දුව මැරිලා මාස 3යි තවම උමතුයි. තවම එයාගේ හිත ගන්න බෑ සාමාන්‍ය ස්වභාවයකට. පටාචාරා වතුරෙන් ගොඩට ඇවිල්ලා අම්මලා දිහාට දුවනවා. අම්මට විරුද්ධ වෙලා තාත්තට විරුද්ධ වෙලා හොරෙන් පැනලා ගිය මට උඹලට දුන්න ගින්දර මට සාපයක් විදිහට ආවා මට සමා වෙන්න කියලා කියන්න දුවනවා අම්මා ළඟට. අම්මයි තාත්තයි සහෝදරයයි එක දරසයි පිච්චෙනවා. අර ආපු වතුරෙන්ම අර ආපු වැස්සෙන්ම ගේ කඩාගෙන වැටෙනවා. ආය මොන සිහියක්ද? එරමිනියා ගාල් මැදින් කටු රැවෙනේ මැදින් ඇදිව්වේ. දුවනකොට වස්තරේ එරමිනියා ගාලේ පැටලුණා. ඇඳිවත ඔක්කොම ටික ඉරිලා ගියා. ඇඳිවත පැටලිලා ඇඟේ නූල් පොටක් නැති වෙන තැනට වස්ත්‍ර ටික රැවණි වල පැටලුණා නම් ඇගේ ඇඟ කොහොම සීරෙන්න ඇතිද? කටු ඉදල් එරමිනි ගාලේ කටු වලට. ලේ පෙරාගෙන දුවන පිස්සියක්. මිනිස්සු චූ කියලා දිහි කියලා පන්නන ජීවිතයක්. ගෙවල් වලට එනකොට දොරවල් වහගන්න ජීවිතයක්. ඵලයන් කියලා පන්නන ජීවිතයක්. එහෙමත් ගියා. ඉතින් මං කියන්න උත්සාහ කළේ මේකයි. කලින් බුද්ධ ශාසනයේ බුදු කෙනෙක්ගේ නංගි වේහෙර විහාරත් කරපු කෙනෙක්. අනාගතේ රහත් මෙහෙණින් වහන්සේ නමක් වෙන්න පින්බලී තියෙන කෙනෙක්. එතකොට ඒ වාගේ කෙනෙකුටත් එහෙම දුකක් ආවා නම් අපේ පවුල්වල බුදුරු පහළ වෙලා තියෙනවද? ඉතින් මේ ගමෙන් තමන්ගේ පවුලක හාමුදුර නමක්වත් ඉන්නවා නම් අතේ ඇඟිලි ගන්නට නැහැ. ඒ වාගේ අයටත් එහෙම සංසාරයක් ආවා නම් අපිට කොහොම දුකක් එයිද සංසාරේ? කොහොම දුකක් එයිද අපිට සංසාරේ? ඒ නිසා පින්වතුනි මේ දුක කියලා කියන එක ඇත්තටම තවම ආවේ නැහැ. දුක කියන එක තවම ආවේ නැහැ. ඒ නිසා ප්‍රමාද වෙන්න එපා. බුදුරජාණන් වහන්සේ පවා පිරිනිවන් පාන මොහොතේ වදාළේ හන්දදානිවෝ භික්කවේ ආමන්ත්‍යාමිවෝ. අන්තිම වතාවටත් මේ කියන්නේ සියලු සංස්කාර ධර්මයෝ නැසී වෙනසී යනවා. අප්‍රමාදේන සම්පාදේත ප්‍රමාද වෙන්න එපා කියලා. ඉතින් එච්චරයි අපිට බුදු කෙනෙක්ගේ අවසානෙටත් කිව්වේ වචනේ. ඒ නිසා මේ අනුන්ගේ ඇදකුද හොය හොයා ඉන්නවත්
පස්පව් දස අකුසල් කළා නට නටා ඉන්නවත් කාලය